අයිබෝන් ඔයාලා හැමදෙනාටම යාළුවනේ වෙල්කම් බෑක් ටු කල්යාණි ජයලස්වන් කින්ඩම් channel. මං හිතනවා ඔයාලා හැමදෙනාම හොඳින් ඇති කියලා. මගේ වීඩියෝ එක තුලින් අද මං ඔයාලට අරගෙන ආවේ වයස අවුරුදු 3 සිට වයස අවුරුදු 4 දක්වා දැරියකට කොහොමද අපි පහසුවෙන් මූලික පතුරම නිර්මාණය කරගන්නේ කියලාත් ඒ වගේම මම මේ වීඩියෝ එකේ දාලා තියෙනවා ඔයාලට ලස්සන ඇඳුම් මෝස්තර ගොඩක් මේ වයසේ දරියකට සුදුසු ඇඳුම් මෝස්තර තමයි ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ අතරින් ඔයාලට කැමති මෝස්තරයක් තෝරගන්න පුළුවන්. තෝරගෙන මූලික පතුරම උපයෝගී කරගෙන ඔයාලගේ අතින්ම ඔයාලගේ සුරතල් දීනියට ලස්සන ඇඳුම් නිර්මාණය කරන්න පුළුවන්. ඉතින් ඔයාලා හැමදෙනාටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මගේ වීඩියෝස් බලනවට, ලයික් දානවට, ෂෙයා කරනවට. ඉතින් තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් ඔයාලට පුළුවන් subscribe කරන්න. ඉතින් ළඟම තියෙන කළු පාට බටන් එක ක්ලික් කරුවොත් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු සැනින් බලා ගන්න. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු
ඉතින් ඔයාලා පළමුවෙන්ම කරන්න ඕනේ උරහිස මෙම දෙකට බෙදලා මේ විදිහට රේඛාව මත තිරස් රේඛාව මත ලකුණු කරගන්න. ඉතින් මම ගත්තේ අඟල් 4ක් මොකද අඟල් 9 දෙකට බෙදලා අඟල් 4මාර මේ විදිහට ලකුණු කරගන්නවා. ඊට පස්සේ කරපළල අපිට ලකුණු කරගන්න පුළුවන්. කරපළල විදිහට වයස අවුරුදු 3 සිට 4 දක්වා දැරියකට අඟල් 2ක් හොඳට ප්‍රමාණවත් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඕනනම් කරපල්ල මීට වඩා චුට්ටක් විතර වැඩි කරගන්න. ඒ පුංචි දැරියක් නිසා මූලික පතුරුමන් නිසා අඟල් 2 හොඳටම ඇති. ඊට පස්සේ උරහිසේ හැඩය සඳහා අඟල් භාගයක් මම පහළට හැඩ කරගන්නවා. ඉදිරිපස කර ගැඹුර විදිහට මම අඟල් 2යි 4න් 3ක් මේ විදිහට ලකුණු කරගෙන ඉදිරිපස කරේ හැඩය ඇඳ ගන්නවා. දැන් ඔයාලට පුළුවන් අපි අඟල් භාගයක් ගත්තනේ උරහිස හැඩයට ඒ අංශයේ ඉඳලා අඟල් 4මාරක් නැවත පහළට ලකුණු කරගන්න. ඊට පස්සේ ඒ අංශයේ ඉඳලා නැවත තිරසර රේඛාවක් ඇඳලා පපුව වටමින්ම 4ට බෙදලා ඒකට එකක් එකතු කරලා අපි මේ විදිහට මේ රේඛාව මත ලකුණු කරගන්නවා. ඉතින් අපි අඟල් එකක් එකතු කරගන්නේ අපේ ඇඳුමක ලිහිල් භාවය තියාගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඕනනම් අඟල් භාගයක් වුණත් මේ සඳහා එකතු කරගන්න. අපි හිතමුකෝ මේ ගවුමට අපි zip එකක් දාලා මහනවා කියලා. එතකොට අඟල් භාගයක් හෝ එහෙමත් නැත්නම් අපි මේ සීම ලවුන්සට විතරක් වුණත් මෙහුම් වාසි එකතු කරලා මේ ඇඳුම නිර්මාණය කරන්න පුළුවන්. දැන් අපි අත්කටේ හැඩේ නිර්මාණය කරනකොට අපි 4මාරක් ගත්තනේ. ඒ අංශේ අපි 4මාරෙන් දෙකට බෙදලා මේ විදිහට අංශයක් ඇඳලා අඟල් කාලක් නැවත අපේ වම් අත පැත්තට ලකුණු කරගන්න ඕනේ. ඒ වගේම අත්කටේ හැඩය ඇඳ ගන්න මම අඟල් 4න් 3ක් ඉහළට ඉස්සුවා. දැන් ඉහුරේසේ සිට ඉන දක්වා මෙන්න මම අඟල් 9ක් ගත්තා. ඉතින් පුංචි දරුවෙක් නිසා උරහිස් පළල මෙන්නම හොඳටම ගන්න පුළුවන් අපිට. ඉනේ උස සඳහා ඔයාලට වයසින් වැඩියෙත්ම ඒ උරහිස් පල්ලට ඔයාලට පුළුවන් නැවත අඟල් 1ක් හෝ 2ක් එකතු කරලා ඉන මෙන්න ලකුණු කරන්න. මොකද අපේ සාමාන්‍යයෙන් උරහිස් සම්පූර්ණ උරහිස් පළලයි උරහිසේ සිට සාමාන්‍ය ඉන දක්වා උසයි එක සමාන නිසා තමයි අපි මේ විදිහට පුංචි දරුවන්ට විශේෂයෙන් ඒ මිම්මම පාවිච්චි කරන්නේ. දැන් අපි ඉන මිම්මේ සිට අඟල් 3ක් හෝ 3මාරක් පහළට ලකුණු කරලා උකුල් රේඛාව නිර්මාණය කරගන්නවා. ඒ රේඛාව මත උකුල වටමින්ම 4ට බෙදලා ඔයාලට තව අඟල් 1ක් එකතු කරලා මේ විදිහට ලකුණු කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට bust waist hip කියලා ලියා ගන්නවා. මම ඇඳගත්ත රේඛා මත. ඉතින් bust කියලා කියන්නේ පපුව, waist කියලා කියන්නේ ඉන, hip කියලා කියන්නේ උකුල. දැන් මේ උකුල වටමින්ම 4ට බෙදලා ඒකට අඟල් 1ක් එකතු කරලා තමයි මේ රේඛාව මත අපි ලකුණු කරගන්නේ. ඉතින් දැන් ඔයාලට පුළුවන් උරහිසේ සිට ඔයාලට අවශ්‍ය ගවුමේ උස ලකුණු කරන්න. මම අඟල් 23ක් තමයි ලකුණු කරගන්නේ. ඉතින් ඔයාලගේ අවශ්‍යතාවය පරිදි ඔයාලට පුළුවන් මේක අඩු වැඩි කරගන්න. ඉතින් මේ පතුරුම උපයෝග කරගෙන ඔයාලට පුළුවන් ගොඩාක් මෝස්තර නිර්මාණය කරන්න ඇත්තරම. ඉතින් මේක මූලික පතුරුමක් නිසා මෙහුම් වාසි ඇත්තරම යොදා ගන්න අවශ්‍ය නැහැ. ඒත් මම ඔයාලට මෙහුම් වාසි යොදා ගන්න කියලා දෙන්නේ. එතකොට ඔයාලට පුළුවන් මේක රෙද්ද මත තියලා කපා ගන්නකොට කොච්චර මෙහුම් වාසි ප්‍රමාණයක් අපි ලකුණු කරනවද කියලා පැහැදිලිව ඉගෙන ගන්න. ඉතින් මෙතන රෙද්ද පළල මම නිර්මාණය කරනකොට මම උකුල් වටමින්ම 4ට බෙදලා එකට අඟල් 2ක් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් උකුල් වටමින්ම 4ට බෙදලා එකක් එකතු කරගත්ත මිම්ම උනත් මෙතන ලකුණු කරන්න. ඒත් මම මෙතන අඟල් 2ක් එකතු කරගන්නවා.
ඉතින් මේ පතුරුමම ඔයාලට පාවිච්චි කරලා ඔයාලට ඒ ලයින් ගවමක් වුණත් මහ ගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඔයාලා ඒ ලයින් ගම මහනවා නම් උකුලමින්ම 4ට බෙදලා ඒකට අඟල් 2 වෙනුවට අඟල් 5ක් වගේ පොඩක් වැඩි කරලා යොදාගෙන ඔයාලගේ ඒ ලයින් ගවම නිර්මාණය කරගන්න පුළුවන්. එතකොට ගවමේ හැඩය ගොඩක් ඉස්මතු වෙලා පේනවා. පෙන්සිල් ස්ටයිල් එකේ ගවමක් මහනවා නම් මේ වගේ අඟල් 2ක් හෝ 2.5ක් එකතු කරගත්තාම ඇති. ඉතින් පුංචි දරුවෝ ගොඩක් නිතර දඟලන එහෙමෙහි දුවපනින නිසා අපි සාමාන්‍යයෙන් ප්‍රින්සස් ලයින් ගවුම් ඒ වගේ වයසේ ළමයිට මහනවා අඩුයි. දැන් අපි මේ විදිහට උරහිසේ සිට අඟල් 6මාරක් පහළට ලකුණු කරලා ඊට පස්සේ අපි ඩාට්ස් අතර පරතරය අඟල් 2මාරක් ගත්තනේ. ඩාට්ස් අතර පරතරය කියන්නේ අපේ තන්පුඩු අතර පරතරය. එක තන්පුඩුවක ඉඳලා අනිත් තන්පුඩු දක්වා අතර පරතරයට තමයි මේ අපි ඩාට්ස් අතර පරතරය කියලා කියන්නේ. නිපල් ටු නිපල් මේ ඩිස්ටන්ස් එකට තමයි. ඉතින් මේ විදිහට අඟලක් පල්ලට කියන්නේ එක පැත්තකට අඟල් භාගෙ හිටින්නට ඩාට් එක නිර්මාණය කරන්න. ඒක උකුල දක්වා ඔයාලට දික් කරගන්න පුළුවන්. ඒ වුණාට අපි වයසෙන් වැඩිත්ම මේ උකුල දක්වා මේ ඩාට් එක නිර්මාණය කරන්නේ නැහැ. අපි අඟලක් හෝ දෙකක් ඉහළට උස්සනවා. ඒත් පුංචි දරුවෙක් නිසා අපිට මේ විදිහට ඉන උකුල දක්වාම මේ ඩාට් එක දික් කරගන්න පුළුවන්. ඉතින් මේ මම නිර්මාණය කෙරුවේ ඉදිරිපස කොටස. ඒ වගේම මේ මම නිර්මාණය කෙරුවේ වයස අවුරුදු 3 සිට වයස අවුරුදු 4 දක්වා දැරියකට සුදුසු ඇඳුමක මූලික පතුරම. ඉතින් ඔයාලට මම මිමි දාලා තියෙනවා වයස අවුරුදු 4 දක්වා. ඉතින් ඔයාලට පුළුවන් මේ මිමි බලාගෙන ඔයාලගේ බ්ලොක් එක පහසුවෙන් හදාගන්න. ඉතින් වැඩි වෙනසක් නැහැ 3 සිට 4 දක්වා. ඉතින් මම අත්කට සඳහාත් උරේ සඳහාත් මහම් වාසි අඟල් භාගයක් එකතු කරගන්නවා. කරවට සඳහා අඟල් කාලක් ඇති. ඒ වගේ මාංශය සඳහා අඟල් 4න් 3ක් හෝ අඟලක් ඔයාලට එකතු කරගන්න පුළුවන්. දැන් අපි මේ විදිහට ලකුණු කරගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ පතුරුමේ පිටිපස කොටස නිර්මාණය කරන්න. ඉතින් පිටිපස කොටස නිර්මාණය කරනකොට ඔයාලා zip එකක් වගේ දානවා නම් ඉදිරිපසින් මේ විදිහට ඕපන් කරලා අඟලක් එකමාරක් විතර ගන්න පුළුවන් මෙහෙම වාසි වලට. එමත් නැත්නම් ඔයාලා මැද නැම්මක් තියලා කපා ගන්න පුළුවන්. ඉවරයක් නැතුව මහනවා නම් ඉතින් අර මං කලින් වගේම උරහිස් පල්ල දෙකට බෙදලා මේ විදිහට 4මාර ලකුණු කරලා ඊට පස්සේ කරපළල් ලකුණු කරගන්නවා අඟල් දෙකම කර ගැඹුර විදිහට ඔයාලට ගන්න පුළුවන්. ඉදිරිපස්සට ගත්ත කර පළලමත් නැත්තම් අඟල් එකක් හෝ එකමාරක් වුණත් පිටිපස්ස කර ගැඹුරට ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ විදිහට ඉදිරිපසට ගත්ත කර ගැඹුර හෝ එහෙමත් නැත්නම් පිටිපස සඳහාම අඟල් එකක් හෝ එකමාරක් ලකුණු කරගෙන ඔයාලට කැමති ගැඹුරක් මේ විදිහට ඇඳගෙන ෂේප් එකත් මේ විදිහට ඇඳ ගන්න. ඉතින් මූලික පතුරුම නිසා අඟල් එකක් හොඳටම ඇති. පස්සේ අපිට අඩු වැඩි කරගන්න පුළුවන්. මේ විදිහට උරහිසේ හැඩය සඳහා අඟල් භාගයක් මම ලකුණු කරගන්නවා. ඉතින් ඉදිරිපස වගේම අත්කරට අපි 4මාරම ලකුණු කරනවා. හැබැයි අර වගේ අඟල් කාලක් අපි ගැඹුරු කරන්නේ නැහැ. ඉතින් මේ විදිහට 4මාර ලකුණු කරලා ඒ අංශෙ මත ඒ අංශ ළඟ මේ විදිහට රේඛාවක් ඇඳලා ඊට පස්සේ පපුව වට මෙන්න මේ රේඛාව මත 4ට බෙදලා එකට එකක් එකතු කරලා ඔයාලට පුළුවන් ලකුණු කරගන්න.
දැන් අර මං කලින් වගේම උරහිසේ සිටින දක්වා අඟල් 9ක් ගත්තා. ඊට පස්සේ ඒ අංශේ කැපෙන්න මේ විදිහට රේඛාවක් ඇඳලා ඉනමින්ම හතරට බෙදලා ඒකට එකක් එකතු කරලා මේ විදිහට ලකුණු කරගන්නවා. ඉතින් මං ඔයාලට දැන් වයස අවුරුදු 3 සිට 4 දක්වාත් කියලා දීලා තියෙනවා මූලික පත්‍රමක් හදාගන්න විදිහ. ඉතින් සතියට වීඩියෝස් දෙකක් මම දානවා එක එක වයස් වලට සුදුසු විදිහට මූලික පත්‍රම හදාගන්න විදිහ. ඉතින් මගේ ඊළඟ වීඩියෝ එකකින් මම ඔයාලට පෙන්නනවා කොහොමද වයස අවුරුදු 5 සිට 6 දක්වා දැරියකට මූලික පත්‍රම හදාගන්නේ කියලා. ඉතින් ඒ වගේ ක්‍රමයෙන් වයස අවුරුදු 14 දක්වා මම ඔයාලට මූලික පත්‍රම හදාගන්න විදිහ කියලා දෙනවා. ඉතින් දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න. ඒ අතරතුර මම ඔයාලට ලස්සන ඇඳුම් මෝස්තර ඒ වගේම බ්ලවුසස් ස්කර්ට්ස් මහගන්න විදිහත් කියලා දෙනවා. තව ඇඳුම් වලට ප්‍රයෝජනවත් මෙහුන් ට්‍රික් කොහොමද අපි කරගන්නේ, ටෙක්නික් කොහොමද අපි කරගන්නේ කියලත් මම ඔයාලට සතියකට එකපාරක් හෝ දෙපාරක් වීඩියෝස් දානවා. ඉතින් මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මේ විදිහට ඔයාලා අර ඉදිරිපස වගේම උකුලට උස සඳහා අඟල් 3මාරක් ලකුණු කරලා උකුල මිම්ම ලකුණු කරගන්න. ඊට පස්සේ ඔයාලා ගත්ත උස මිම්මත් ලකුණු කරලා ඒ රේඛාව මත ඉදිරිපසට ගත්තා වගේම උකුල මිම්ම හතරට බෙදලා අඟල් දෙකක් එකතු කරලා රෙද්දේ පළල ගවුමේ පළල මේ විදිහට ඔයාලට නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා දකින්න ඇති ඉදිරිපස වගේ අපි අඟල් 4න් 3ක් අපේ පිටිපසට ගත්තේ නේ. අපි අඟලක් තමයි අපේ අත්කට සඳහා ඉස්සුවේ. ඒ වගේම අත්කටේ හැඩේ සඳහා අපි අඟල් කාලක් ගැඹුරු කරගත්තෙත් නෑ. ඒ වගේ වෙනස්කම් තියෙනවා පිටිපස සඳහා. ඒ හින්දා හැමතිස්සෙම මේ ගැන අවබෝධයෙන් මූලික පත්‍රම හදාගන්න. ඒ වගේම මෙතනදී පිටිපස ඩාට් උස ගත්තේ මං අඟල් 5මාරයි. ඉදිරිපසට ගත්තේ අඟල් 6යි. ඒකත් ඔයාලා මතක තියාගන්න.